ආයුබෝවන් සුබ දවසක්. ජීවිතයේ එක වතාවක් හරි රෝමයට යන්න ආසාවක් ඔබෙත් ඇති. මමත් කාලයක් ආසාවෙන් බලා හිටපු රෝම සංචාරයේ විස්තර ඔයාලත් එක්ක බෙදා ගන්න මම හිතුවා. මම දවස් 4ක් රෝමයේ ගත කරා. ඒ දවස් 4 ප්ලෑන් කරගත්තේ කොහොමද කියලා පැහැදිලි කරන්නම්. ඒ වගේම හැමෝම කැමති කොලොසියම් එකට යන්න. ඒකේ ෆුල් එක්ස්පීරියන්ස් ටිකට් එක ගන්න කොහොමද කියලා පැහැදිලි කරන්නම්. රෝම වලට එන පළවෙනි දවසේ බලන්න යන්නේ සන්තා මරියා මජ්ජෝරි. ඒක මගේ හොටෙල් එකට ළඟින්ම තියෙන චර්ච් එක. දෙවැනි දවසේ මම යනවා කොලොසියම් එක බලන්න. මම කොලොසියම් එකේ ෆුල් එක්ස්පීරියන්ස් ටිකට් එක ගත්තා. අන්ඩර්ග්‍රවුන්ඩ් එක, ඇරීනා ෆ්ලෝ එක, ඒ වගේම සුපර් සයිට්ස් වලටත් ඇක්සස් තියෙනවා. කොලොසියම් ටිකට් එකටම ඉන්ක්ලූඩ් රෝමන් ෆෝරම්, ඒ වගේම පැලටයින් හිල් එක. තුන්වෙනි දවසේ මම යන්නේ වතිකාන් සිටි එකට. ආසාවෙන් බලාගෙන හිටපු සෙන්ට් පීටර්ස් බැසිලිකා එක බලන්න. ඒ වගේම වතිකාන් මියුසියම් එක, ඒකම මයිකල් ඇන්ජලෝගේ චිත්‍ර තියෙන සිස්ටීන් චැපල් එක. හතරවෙනි දවසේ ලිස්ට් එක ගොඩක් දිගයි. 4 ෆවුන්ටන්ස්, හතරමං හන්දියක තියෙන ෆවුන්ටන්ස් 4ක්. කොරිනල් හිල් එක, එතන තියෙන ප්‍රෙසිඩන්ට්ගේ, ඉතාලි ප්‍රෙසිඩන්ට්ගේ නිල නිවාසය. ට්‍රේ ෆවුන්ටන් හැමෝම බලන්න යන ෆේමස් ෆවුන්ටන් එක. පැන්තියොන්, ඒකත් ගොඩක් ප්‍රසිද්ධයි. පියාසා වෙනිසියා, පියාසා නවෝනා. පියාසා වෙනිසියා සහ පියාසා නවෝනා කියන්නේ ප්‍රසිද්ධ චතුරස්‍ර දෙකක්. අන්තිමට මම යන්නේ සෙන් ඇන්ජලෝස් කැසල් එක බලන්න, ඒ වගේම සෙන් ඇන්ජලෝස් බ්‍රිජ් එක බලන්න. කොලොසියම් ටිකට් ගන්න ගොඩක් වෙබ්සයිට් තියෙනවා. ඒ වුණාට මම රෙකමන්ඩ් කරන්නේ කොලොසියම් වෙබ්සයිට් එක. ඒකේ තමයි ගණන් අඩුවෙන්ම තියෙන්නේ. ඔයාලා කොලොසියම් වෙබ්සයිට් එකෙන් ටිකට් එක ගන්නව නම් ඔයාලා යන දවසට දවස් 30කට කලින් තමයි ටිකට් එක ගන්න වෙන්නේ. එයාලා ටිකට් ඕපන් කරන්නේ දවස් 30කට කලින් ඉතාලි වෙලාවෙන් උදේ 10ට. ඒ වෙලාවටම ටිකට් එක ගන්න. එහෙම නැත්නම් ටිකට් ටික ඔක්කොම විකිණිලා තියේවි. කොලොසියම් ටිකට් එකේ ටයිප් කීපයක්ම තියෙනවා, ස්ටෑන්ඩඩ් සහ ෆුල් එක්ස්පීරියන්ස් කියලා. මේ හැම ටිකට් එකකින්ම කොලොසියම් එක ළඟින්ම තියෙන අනිත් සයිට්ස් දෙකටත් යන්න පුළුවන්. පැලටයින් හිල් එකට සහ රෝමන් ෆෝරම්ස් වලට. ෆුල් එක්ස්පීරියන්ස් ටිකට් එකේ ඇරීනා ෆ්ලෝ එකට ඇක්සස් තියෙනවා. ඒ වගේම තවත් ටිකට් එකක් තියෙනවා ඇරීනා ෆ්ලෝ එකට සහ අන්ඩර්ග්‍රවුන්ඩ් එකට. ෆුල් එක්ස්පීරියන්ස් එකේ ඒ වගේම තව ඇක්සස් තියෙනවා සුපර් සයිට්ස් 7කට. ස්ටෑන්ඩඩ් ටිකට් එක වළංගු වෙන්නේ පැය 24ක්. ෆුල් එක්ස්පීරියන්ස් ටිකට් එක පැය 48ක් වළංගුයි. ෆුල් එක්ස්පීරියන්ස් ටිකට් එකක් ගන්න එක තමයි ගොඩක්ම අමාරු. ස්ටෑන්ඩඩ් ටිකට් එකක් නම් ඒ තරම් අමාරු නැතුව ගන්න පුළුවන්. ස්ටෑන්ඩඩ් ටිකට් එකක් යූරෝ 18ක් තමයි වෙන්නේ. ඒ වගේම චාර්ජ් කරනවා යූරෝ 2ක් රිසර්වේෂන් ෆී එකට. අවුරුදු 18ට වඩා වැඩි හැමෝම ටිකට් එකක් ගන්න ඕනේ. මේ තියෙන්නේ මම ගත්ත ෆුල් එක්ස්පීරියන්ස් ටිකට් එක. ඒ වෙලාවේ යූරෝ 25ක් වුණා. දැන් යූරෝ 26ක් වෙලා තියෙනවා. මම මේ ටිකට් එක ගන්න මගේ දවසට වඩා කලින් ඉඳලම දවස් කීපයක්ම බල හිටියේ. හැමදාම ඕපන් වෙන්නේ ටිකට් එකක් හෝ දෙකක් වගේ. ඔයාලගේ ට්‍රිප් එකේ දෙන්නෙකුට වඩා වැඩියෙන් යනවනම් මේ සයිට් එකෙන් ගන්න එක ගොඩක් අමාරු වෙයි. මමත් වෙනත් සයිට් එකකිනුත් ටිකට් එකක් අරගෙන තියලා පස්සේ මේ ටිකට් එක ගත්තට පස්සේ ඒක කැන්සල් කරා. පිටින් ගන්නව නම් යූරෝ
100කට වගේ කිට්ටු වෙන්නත් යන්න පුළුවන්. කොලසියම් එකේ guided tours තියෙනවා. කොලසියම් වෙබ්සයිට් එකෙනුත් guided tours ගන්න පුළුවන්. ඒ වගේම පිටිනුත් ගන්න පුළුවන්. ඒවා ටිකක් expensive. full experience ticket එකට guided tours තිබ්බේ නැහැ. තියෙන guided tours ඔක්කොම එයාලා ඇතුලේ කොලසියම් එක ඇතුලේ විතරයි guide කරන්නේ. Palatine Hill එකට Roman forums වලට එයාලා එකගෙන යනවා විතරයි. ඉතින් එහාට ඇතුලේ explain කරන්නේ නැහැ. මේ ටුවර් එකේදී මම තව ටිකට් එකක් ගත්ත වතිකන් මියුසියම් එකට. වතිකන් මියුසියම් and Sistine Chapel මම ගත්තේ skip the line ටිකට් එකක්. ඒකෙදි ටුවර් ගයිඩ් කෙනෙක් අපිව ඇතුළට එක්කගෙන යනවා. අපිට ලයින් එකේ ඉන්න වෙන්නේ නැහැ. ඇත්තටම යාලා ගයිඩ් කරන්නේ නැහැ. අපිට ටිකට් එක දීලා යනවා. skip the line ටිකට් එකට මම ගෙව්වේ USD 34ක්. මම ලින්ක් එක පහළ දාලා තියෙනවා. රෝම් වල එයාපෝට් දෙකක් තියෙනවා. ලියනාර්ඩෝ ඩා වින්චි එයාපෝට් එක, ෆියුමිචිනෝ එයාපෝට් එක. මේ දෙකම කනෙක්ට් වෙනවා සිටි සෙන්ටර් එකේ තියෙන රෝම ටර්මිනි රේල්වේ ස්ටේෂන් එකත් එක්කලා. ලියනාර්ඩෝ එක්ස්ප්‍රස් ට්‍රේන් එක තමයි මේ සිටි සෙන්ටර් එකට එන්නේ. රෝම ටර්මිනි එක ගොඩක් ලොකු රේල්වේ ස්ටේෂන් එකක්. රෝම් වල ඉඳලා පිට සිටි වලට යන්න පුළුවන්. ඒ වගේම සබ්වේ එකක් තියෙනවා. ට්‍රැක්ස් කීපයක්ම තියෙනවා සිටි එක ඇතුලේ යන්න. ඔයාලට රෝම් සිටි එක ඇතුලේ ඇවිදින්න සබ්වේ එක ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් බස් එකක් ගන්නත් පුළුවන්. බස් ස්ටේෂන් එක තියෙන්නේ රෝම ටර්මිනි එක ඉස්සරහමයි. රෝම ටර්මිනි එකේ ඉඳලා දුරින්ම තියෙන වතිකාන් සිටි එකට පයින් ගියත් ගත වෙන්නේ පැයක් වගේ. රෝම සිටි එකේ ඇතුලේ ඇවිදින්න ඇත්තටම ට්‍රේන්ස්වත් බස්වත් ගන්න ඕන වෙන්නේ නැහැ. හැම තැනකටම පයින් යන්න පුළුවන්. මේකේ ස්ටාෆ් එකේ හැමෝම ඉංග්‍රීසි කතා කරන්නේ නැහැ. ඉන්ෆර්මේෂන් සෙන්ටර් එකේ අය විතරයි ඉංග්‍රීසි කතා කරේ. එයාලා වුණත් මට හරියටම ඉන්ස්ට්‍රක්ෂන් දුන්නේ නැහැ කොහොමද සබ්වේ එකට එන්ට්‍රන්ස් එක ගන්නේ කියලා. එයාලා මට කිව්වේ එළියට යන්න කියලා. පස්සේ මම Google කරලා හොයාගත්තා ඒක තියෙන්නේ ඇතුළෙම තමයි. මම නැවතුනේ රෝම ටර්මිනි එකට විනාඩි 2ක් වගේ දුරින් තියෙන හොටෙල් එකක. ගොඩක් අය කියනවා රෝම ටර්මිනි එක ආසන්නේම ඒ තරම් ආරක්ෂාව මදි කියලා. ඒ වුණාට මට නම් එහෙම එකක් දැනුනේ නැහැ. ගොඩක් ටුවරිස්ලා මේ හොටෙල්ස් වල ඉන්නවා. මේ තියෙන්නේ මම නැවතුණු හොටෙල් එක. හොටෙල් එක ගොඩක් ක්ලීන්. මේ රූම් එක ඩබල් රූම් එකක්. ඒ වුණාට රූම් එක නම් ගොඩක් පොඩි. බෙඩ් එකත් ක්වීන් සයිස් එකට වඩා පොඩි. බාත්රූම් එකේ ෂවර් කියුබිකල් එකත් ගොඩක් පොඩි. මහත කෙනෙකුට නම් අමාරුයි. මම දැනගත්තු විදියට මෙහි හොටෙල් රූම්ස් ගොඩක් පොඩි. ඔයාලා හොටෙල් එක බුක් කරනකොට ඒ ගැන හරියටම කියවලා බලන්න. රිවිව්ස් කියවලා බලන්න. ඔයාලා නැවතිලා ඉන්නේ රෝම ටර්මිනි එක කිට්ටුව නම් ඔයාලට ඕනේ තරම් බඩු ගන්න කඩවල් තියෙනවා. ග්‍රොසරි වගේත් ගන්න පුළුවන්. බ්‍රෙක්ෆාස්ට් හොටෙල් එකෙන් බුක් කරලා නැති වුණා වුණත් ප්‍රශ්නයක් නැහැ. කොෆි ෂොප්ස් තියෙනවා ළඟ ළඟම. කොෆි ෂොප් වලට මෙහි කියන්නේ බා කියලා. රෝම් වලදී ඔයාලට ක්‍රෙඩිට් කාඩ්, ඩෙබිට් කාඩ් පාවිච්චි කරන්න පුළුවන්. ඒත් සමහර පොඩි කඩවල් වල කාඩ් ඇක්සෙප්ට් කරන්නේ නැහැ. ඒක නිසා අඩුම තරමේ යුරෝ 50ක් 100ක් වගේ අතේ තියාගන්න. ඔයාලා රෙස්ටොරන්ට් එකකට යන්න හිතාගෙන ඉන්නව නම් ලන්ච් වලට 12:00 2:00 අතර යන්න ඕනේ. ඩිනර් සර්ව් කරන්නේ රෑ 7:00 ඉඳලා. ගොඩක් ටුවරිස්ලා ඉන්න ඒරියා වල නම් පොඩ්ඩක් එයාලා ෆ්ලෙක්සිබල්. රෙස්ටොරන්ට් එක ඇතුළට ඔයාලව ගත්තේ නැතත් එයාලගේ එළියේ තියෙන ටේබල්ස් වලට අරේන්ජ් කරලා දෙනවා. රෝම් වලට යන්න හොඳම කාලය තමයි අප්‍රේල් ඉඳලා මැයි දක්වා සහ සැප්තැම්බර් ඉඳලා ඔක්තෝබර් දක්වා. වෙදර් එක හොඳයි. ඔයාලට ගොඩක් ඇවිදින්න තියෙන නිසා අපහසුතාවයක් දැනෙන්නේ නැහැ. දවසේ වුණත් ඇවිදින්න පුළුවන්. මම තෝරගත්තු කාලය නම් හොඳ නැහැ. මම මේ යන්නේ ජුලයි අන්තිම සතියේ. ඒ මගේ නිවාඩුව තිබුණු විදියට අවුවේ හරිම අමාරු වුණා. මෙහි සමයකේ තියෙන රස්නේ ලංකාවේ රස්නේට වඩා වැඩි. ඒ නිසා ජුලයි අගෝස්තු ස්කිප් කරන්න පුළුවන් නම් හොඳයි. ඒ වගේම සමයක මැද වුණත් සෙනග වැඩි සීසන් එක නිසා හොටෙල්ස් වල මිල ගණනුත් වැඩි.
මම මේ හොටෙල් එක බුක් කරේ ඇත්තටම මාස 4කටත් වඩා කලින්. ඒක නිසා මට ඩොලර් 100කට ආසන්න ගණනකට ගන්න පුළුවන් වුණා. එහෙම නැත්නම් මේ හොටෙල්ස් ඩොලර් 150 ඉඳලා උඩට ඩොලර් 500 600 දක්වා යනවා 5 ස්ටාර් හොටෙල් වලට. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් සිටි එකෙන් පිට නවතින්න රෝම ටර්මිනල් එකට එන්න පුළුවන් ට්‍රේන් එක අරගෙන රෝම ටර්මිනල් එකේ ඉඳලා මේ හැම ලෑන්ඩ්මාර්ක් එකක්ම බලන්න යන්න තියෙන්නේ පොඩි දුරවල්. ඒත් ඔයාලගේ ට්‍රිප් එකේ දවස් ගණන අඩු නම් ඒක ඔයාලගේ ටයිම් වේස්ට් වෙනවා. ඔයාලා සමයකේ එනවනම් හොටෙල් එකෙන් උදේ 7ටවත් පිටත් වෙන්න. එහෙම නැත්නම් හරිම අමාරුයි මේ සයිට්ස් වලට ඇවිදලා යන එක. කොහොම බස් එකේ ගියත් ට්‍රේන් එකේ ගියත් ඔයාලට සයිට්ස් වල ඇවිදින්න තියෙනවා ගොඩක්. ඒක නිසා උදෙන්ම යන තරමට පහසුයි. මේ තියෙන්නේ සැන්ටා මරියා මැජෝරි චර්ච් එක. මේක තියෙන්නේ මම ඉන්න හොටෙල් එකේ ඉඳලා විනාඩි 2ක ඇවිදින දුරින්. ප්‍රධාන පේපල් බැසිලිකා 4 අතරින් එකක් තමයි මේ චර්ච් එක. ඔයාලා චර්ච් වල ඇතුළට යනවා නම් දන හිස දක්වා වැසුණු ඇඳුමක් ඇඳගෙන යන්න, උරහිස් ආවරණය කරගෙන යන්න. ඔයාලට පේනවා ඇති මේ කාන්තාව රෙද්දක් ඇඳ ගන්නවා යා කොට කලිසමක් ඇඳගෙන ඉන්නේ. විශේෂයෙන්ම සෙන්ට් පීටර්ස් බැසිලිකා එකට යනවා නම් ගැහණු පිරිමි දෙකොල්ලම තමන්ගේ ඇඳුම් ගැන සැලකිලිමත් වෙන්න. ලංකාවේ දළදා මාලිගාවේ වගේ රෙදි දෙන්නේ නැහැ එතනදී. ඒක නිසා තමන් අරගෙන ගියේ නැත්තම් ඔයාලට ඇතුළට යන්න එපා කිව්වොත් යන්න බෑ. ඒ වගේම ඔයාලා බෑග්ස් අරගෙන යනකොට පොඩි බෑග්ස් අරගෙන යන, ලොකු බෑග්ස් අරගෙන ගියොත් කරදරයි. සිකියුරිටි චෙක් පොයින්ට්ස් තියෙනවා. සමහර වෙලාවට ගෙනියන්න දෙන්නෙත් නැහැ. රෝම් සිටි එක බලන්න එන එක හරිම වෙනස් අත්දැකීමක්. වෙන සිටි වලට ගියා වගේ නෙමෙයි. පැයෙන් පැයට දේවස්ථානවල ගන්ටාර නාද වෙනවා. ඒක හරිම ලස්සනයි. මට පළවෙනි දවසේ මේ චර්ච් එක විතරයි බලන්න පුළුවන් වෙලාව නැති නිසා මේ චර්ච් එක ඉස්සරහම රෙස්ටොරන්ට් ගොඩක් තියෙනවා. එතන ඉඳගෙන ඩිනර් ගත්තා. හරිම සුන්දර අත්දැකීමක් ඒක. මේ රෙස්ටොරන්ට් වල කෑම ගොඩක් රසයි අනිත් තැන් වලට වඩා. මම ගත්තේ කාබෝනාරා. ඒක ඉතාලියන් පාස්ටා ඩිෂ් එකක්. ගොඩක් ෆේමස් රෝමන් ඩිෂ් එකක් කියලා තමයි කියන්නේ. ගොඩක් අය රෙකමන්ඩ් කරනවා රෝම ආවහම try කරන්න කියලා. මගේ ට්‍රිප් එක ඊළඟ දවසේ වෙන් කරලා තියෙන්නේ රෝමයේ උපත සිදු වුණා කියලා සැලකෙන පැලටයින් හිල් එක. ඒ වගේම සිටි සෙන්ටර් එක වෙලා තිබුණු රෝමන් ෆෝරම්ස් සහ ලෝකයේ පැරණිතම සහ විශාලතම ඇම්බි තියේටර් එක විදියට සැලකෙන කොලසියම් එක බලන්න යන එක. එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් ඒ විස්තරත් අරගෙන එන්නම්. සුබ දවසක්.